අම්මට සිරි පරණ රොයිටරේ නම් ඉන්නවා. අම්මට සිරි සඳුනි. ආ කසුන් කොහොමද ඉතින්? තමුසෙට තාම ලැජ්ජාවක් කියලා දෙයක් නෑ නේද? තාම පස්සෙන් එනවා. මගේ මේ බයික් එකත් නතර වෙලා මං මේ පෙට්‍රල් ටිකක් හොයාගන්න ගමන්. QR එකේ පෙට්‍රලුත් ඉවර වෙලා. තමුසෙගේ ලව් අයියෝ ඒ කාලෙත් ඉතින් මම දන්නවා. ගෑණියෙක් කටවාගනි මං දැක්ක බයික් එක නැවතිලා තියෙනවා. මං තමුසෙට උදව්වක් කරන්න ආවේ. දෙන්නේ නෑ උඹට බින්දුවක්වත්. අයියෝ දෙන්න දෙන්න. අයියෝ. තමුසෙට උදව් කරන්න ආවම මට ගහන්න ඕන. තමුසේ ළඟ පෙට්‍රල් ලීටරයක් තියෙනවා නේ. තමුසෙට මං අධිකරණයට කියලා මාස දෙකක සිර දඬුවම් අරන් දෙනවා. මාස දෙක තුනකට හිරබත් තමයි කන්න වෙන්නේ.